එක වෙලාවකට මචං අපිත් මහ පව්කාරයෝ බං. බලහන් මේ රටේ මොනවද අඩු? රට වටේම මුහුද. මුහුදේ මාළුවෝ ටික. ආ පුල්මුනේ මචං ඛනිජ වැලි. මන්නාරමේ තෙල් ගෑස්. හරි එප්පාවල පොස්පේට්. රත්නපුරේ මැණික්. දැන් බලහන් දේශගුණේ. ගිනි රස්නේ ඉඳන් ගිනි සීතලට යන්නේ පැය 3යි. කොළඹ නුවර මේ වර්ග කිලෝමීටර 65,000 ඇතුලේ මචං තෙත් කලාපීය වැසි වනාන්තර තියෙනවා. වියලි කලාපීය වනාන්තර ටික තියෙනවා. කඳු ටික තියෙනවා, දිය ඇලි ටික තියෙනවා, වැව් ටික තියෙනවා, කැලෑවේ සත්තු ටික ඉන්නවා. මොනාද මචං මේ රටේ අඩු? රටකට ඕන හැම මගුලක්ම මේකේ තියෙනවනේ. කිසිම අඩුවක් නෑනේ බං මේ රටේ. ගිනි කඳු නෑ, භූමි කම්පා නෑ. අර බංගලි දේශේ වගේ අර හැමදාම යට වෙන්නේ නෑ. හිම කඳු නෑ. ඕනේ ඒවා ඔක්කොම තියෙන එපා ඒවා මුකුත්ම නැති. පට්ට රටක් බං මේක. ඒ අස්සේ මචං මේ ලෝකේ දියුණුම ආගම බුද්ධ ආගම තියෙන්නෙත් මේකේ අස්සේ නේ බං. ලී ක්වාන් you මචං ඔය මේ සිංගප්පූරුව හදනකොට ඕක කිසිම දෙයක් නැති නිකන් සොහොනක් වගේ තැනක් නේ මචං. හරි. දැන්.